මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා නොම්බර 4-55 තලකොටුව උද්‍යානය කොළඹ 5හි පදිංචි ගෞරි මොරගොඩ මහත්මිය ඇතුළු පවුලේ සැම විසින් මෙම උතුම් වූ ධර්මදේශනය සඳහා දායකත්වය දරා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් පෙබරවාරි මාස 7 වන දින අවුරුදු 88 වන වියට පා තැබූ ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ලැබේවා, ධර්මාවබෝධය ලැබේවා. අද දිනට එනම් පෙබරවාරි මාස 26 වන දිනට ජන්මදිනයේ යෙදෙන තමාදි පණ්ඩිත දියණියට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනය සැලසේවා. අධ්‍යාපන කටයුතු සාර්ථකව කර ගැනීමටත් මේ පින් හේතු වේවා. ධර්ම අවබෝධය ලැබේවා. දායකත්වයේ දරු අය අතරින් වසර 2කමාරකට පෙර පරලෝ සැපත් නිව්ටන් මොරගොඩ දයාබර පියාණන්ට නිවන් සුව ලැබේවා. සියලු මියගිය ඥාතීන්ට සසරින් එතර වීමට මේ පින් හේතු වේවා. බණ අසන සියලු දෙනාටත් ඥාති මිත්‍රාදීන්ටත් සසරින් එතර වීමට මේ කුසල බලය හේතු වේවා. දායකත්වයේ දරු පවුලේ සැමටත් මේ කුසල බලයෙන් නිදුක් නිරෝගී භාවය ලැබේවා. ධර්මාවබෝධය ලැබේවා. ධර්මය දේශනා කරන පූජ්‍ය මීමුරේ ධම්මවංශ ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිරජීවනය සැලසේවා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. කාමතෝ ජායති සෝකෝ කාමතෝ ජායති භයං කාමතෝ විප්පමුත්තස්ස නත්ති සෝකෝ කුතෝ භයං තී. ධර්මානුශාසනාවෙහි සදාවර අනුග්‍රහක දායකත්වයේ දරුවා වූ පින්නතුන් ප්‍රමුඛ මෙම මොහොත අපට සවන් දීම සඳහා ඉඩ කඩවෙන් කරගත්තා වූ ලොකු කුඩා ස්ත්‍රී පුරුෂ සදාවර පින්නතුනි, මාතෘකාව සම්බන්ධයෙන් හැඟීමක් ඉදිරිපත් කරලායි ධර්ම දේශනාවට යන්න වෙලා තිබෙන්නේ. වරහන් ඇතුළේ ලියලා තියෙනවා යම්කිසි මඟ පෙන්වීමක් පමණයි. ඒ කියන්නේ කොකේබඳු මාතෘකාවක් තෝරාගත යුතුද කියන එක පිළිබඳව මඟ පෙන්වීමක් මේ තිබෙන්නේ. අද පවතින සමාජයේ පංචේන්ද්‍රයන් පෙනවීම පමණක් සැපසේ දකින අතර නවීන තාක්ෂණයේ වහලුන් වී ඇත. මෙම අරමුණු වලින් මිදී සිත ධර්මයට අනුව සකසා ගන්නේ කෙසේද? විශේෂයෙන් තරුණ ළමයින් ධර්මයට යොමු වීම සඳහා ධර්මදේශනාවක් පවත්වන මෙන් ඉතා ගෞරවයෙන් ස්වාමින් වහන්සේට ආරාධනා කරමි. සැබවින්ම මේ මාතෘකාව කාලෝචිතයි. කිහිප වතාවක් මා මේ පිළිබඳ අදහස් ඉදිරිපත් කරලා තිබෙනවා. සමාජය කියන්නේ සුරාවෙන් සූදුවෙන් දුරාචාරයෙන් පෙළඹීම නොමග යනවායි කියලා. නමුත් එසේ නොවන නොමග යාමකුත් තිබෙනවා. ඒ අනුව හැදෙන වැඩෙන පරපුරක් ජීවිත අවසානය දක්වාම ගොඩෙන්න බැරි ආකාරයකට අමාරුවක වැටෙනවා හැටි අපට පේනවා නම් ඒ වළක්වා ගන්නට ගත යුතු පියවර කුමක්දයි ත්‍රිපිටකයේ ආශ්‍රයෙන් කරුණු පැහැදිලි කිරීම අපේ යුතුකම වෙනවා. මන්දයත් ජීවිතය කියලා කියන්නේ රැකියාවම, අධ්‍යාපනයම, නිවාස සාදා ගැනීමම, විවාහ වීමම, එහෙම නැත්නම් ඉඳුරන් පිනවීමම නෙවෙයි. ඒවා ජීවිතේ කොටසක්. කොටසක් වුණාට ආසක්ත වුණොත්, වහලුන් බවට පත් වුණොත්, ඒක සසරෙන්නුත් ගැලවෙන්න බැරි, හොයන සැප වෙනකොට විශාල දුකකට හිමිකම් කියන්න සිද්ධ වෙන නොමග යාමක්. මේක අවාසනාවට පළගැටියාට ආලෝකයේ තියෙන දීප්තිමත් භාවයට යනවා ඇරුණාම ගින්දර
පිච්චෙන බව දන්නේ නැතිකම වගේ එකක්. පළකැටියා ගින්දරට පනිනවා කියලා කියන්නේ ආලෝකේ ලස්සන හින්දානේ. ඌ ලස්සන හිතරයි දකින්නේ. ඌට ඒකල විඳින්න ගියාම පිච්චෙනවා කියලා දන්නේ නැහැ. අන්න ඒ වගේ මේ දරු පරපුරක් හැදෙන වැඩෙන විට තාරුණ්‍යයට පත්වන විට උන්ට ලෝකෙ විඳින්න තියෙන්නේ කාමයේ විතරයිම කියලා හිතන තැනට උන් පොළඹවන මාධ්‍ය විශාල ප්‍රමාණයක් තියෙනවා. එය ශ්‍රව්‍ය දෘශ්‍ය වශයෙන් ගන්න පුළුවනි. මුද්‍රිත වශයෙන් ගන්න පුළුවනි. එහෙම නැත්නම් වර්තමානයේ පවතිනා වූ අඩවි Facebook අඩවි YouTube අඩවි වශයෙන් ගන්න සමාජ මාධ්‍ය දාලා මේවා තුළ මවා පෙන්වනු ලබන්නේ ජීවිතය ලැබී තිබෙන්නේ කාමයන් විඳීම සඳහා පමණයි කියලා එකක් ලෝකේ පුරා පවතිනවා. ඉතින් මේ රැල්ලට අසු වෙන එක සමස්තයටම පාහේ සිදුවන දෙයක්. යම් මට්ටමකට මේවායේ විඳීම් තහනම් කරන්න බෑ, අනිත් එක අතහරින්න ඕනෙත් නැහැ. නමුත් කාමයන් විඳීමෙන් ලබන සැපතට වඩා ලොකු සැපතක් ජීවිතේ විඳින්න තියෙනවා කියන එක ආගම තුලින් පෙන්වන්න ඕන. ආගම කියලා කියන්නේ පොයට පන්සල් එන එක හරි බෝධි පූජාවක් පවත්වන එක හරි විභාගේ පාස් වෙන්න කියලා විවාහේ හරි කස්සලා දෙන්න දරුවන් ලැබලා දෙන්න කියලා මේ කොඩි වැල් එල්ලෙන එක හරි නෙමෙයි. එහෙමනේ අපිට තේරෙන්නේ ආගමික ජීවිතය කියලා. සාමාන්‍යයෙන් පන්සිල්වත් සමාදන් නොවන නැත්නම් පන්සල කොටත් නොගිය අයත් විභාගයක් කිට් වෙනකොට බෝධි පූජාවකින් ඉල්ලන්න ලෑස්ති වෙනවා. එහෙම සමාජයක් නේ පවතින්නේ. නමුත් තමා හරියට විසේන්ද්‍රසේ වැඩ කටයුතු කළා නම් දෙවියන්ගෙන් ඉල්ලන්න ඕනෙත් නැහැ, බෝධියෙන් ඉල්ලන්න ඕනෙත් නැහැ. අඩු ගානේ විභාග ප්‍රශ්න පත්‍ර පරීක්ෂකවරයාගෙන්වත් ඉල්ලන්න ඕන නැහැ. ඉල්ලන්න ඕනේ. එයාගෙන් බලපෑමක් කරලා පාස් කරන්න කියලා, වෙන කවුරුත් නෙමෙයි. ඉතින් මේවා කියනකොට මට මතක් වෙන කතා තියෙනවා කියන්න. ඒවා කියලාම අපි යමු දරු පරපුරේ මේ කතා කරන්නේ. ඒක දරුවෙක් ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න ඉස්සෙල්ලා අභියෝගයක් කරලා තිබුණලු. මේ ප්‍රශ්න පත්‍ර බලන ගුරුවරයෙක් තමයි මට මේ කතාව කිව්වේ. පුළුවන් නම් මාව වේල් කරන්න කියලා තිබුණලු. මම ඉතින් ගුරුවරයා බලහන යනවා ප්‍රශ්න පත්‍රේ. බැලුවහම ලකුණු සංඛ්‍යාව 90ට 100ත් අතර. අගින් ලියලා තිබුණලු හූ මාව වේල් කළාදෝ කියලා. බලන දරුවගේ විශ්වාසය. අන්න එහෙම ඒක තමන් කෙරෙහි විශ්වාසයෙන් යන්න දොන දෙයක් කරනවම මේකට කිහිල්කරුවක් ඕන නැහැ. විශේෂයෙන් දරුවන් ජීවිතයේ තේරුම් ගන්න ටිකක් කල් ඇතුව. මේක පොදුවේ දරුවන්ටත් එක්ක තමයි කියන්නේ. නමුත් ජීවිතය කියන්නේ අධ්‍යාපනයේම රැකියාව සල්ලිම ගෙවල්ම මේවා සඳහා උගතෙක් වීම කියන එක කියන තේමාවේ යන්න එපා. මේකේ විශාල මොලාවක් තියෙන්නේ. එහෙමනම් සතුටින් ඉන්නව ඇත්තේ කෝටිපතියෝ, එක්ක ලක්ෂපතියෝ. එහෙම නැත්නම් වාහන තියන අය, නැත්නම් ගෙවල් තියන අය, නැත්නම් රැකියාවල් තියන අය. කවුරු හරි එහෙම ඉන්න එපා. මේ පැත්තෙන් හොඳට මුදල් තියන අය. නෑ ඔවුන්ගේ ජීවිත ඊට වඩා ඛේදවාචකයක්. ඒ ශේස්ත්‍රයට දාලා මේ කියන තත්ත්වයන්ටපත් වෙලා බිරිඳ ඝාතනය කරන, සැමියාට පහර දෙන, දික්කසාද ඉල්ලන, දරුවන් පැත්තක තියලා ජීවත් වෙන කියවලා බලන්නකො ටිකක් කී දෙනෙක්ද එහෙම හොඳින් ජීවත් වෙන්නේ කියලා. මොකද්ද ලබා දුන්නාද මේ මුදල් හදල් හෝ රැකියාව හෝ අධ්‍යාපනය හෝ ඒවා පූර්ණ ජීවිතයක් ලබා දුන්නාද? නැහැ. නමුත් රැල්ලක් නැත්තම් ප්‍රවණතාවයක් තිබෙනවා. ජීවිතය කියන්නේ අධ්‍යාපනය විතරමයි.
එසා අධ්‍යාපනයට දරුවන් පොළොමනු ලබනවා. මව්පියන් සඳහා තියෙන වැටපොටුරා දෙගුණයක් වේදම් කරන්න සූදානම් වෙලා ඉන්නවා. ගුරුවරය සඳහා පොළොමනු ලබනවා. පෞද්ගලිකව ආදායම් අර්ගයක් වශයෙන් පන්ති පවත්වනු ලබනවා. ඒකටම පූර්ණ කාලීනව. එතකොට ඒ ප්‍රශ්න පත්‍රයට උත්තර ලියන්න පුළුවන් වමරන්න පුළුවන් හැකියාවක් ඇති කෙනෙක් බවට පත් වෙනවා. ඒ තමයි ජීවිතය කියලා කල්පනා කරන්නේ. නමුත් මේ ඇතුළත තිබෙන්නා වූ පරිහාන ධර්මයක් තිබෙන බව මේ ගමන් මගේ යනකොට ඇතුළතින් තමා පරිහානියට පත්වෙන බව ඔය කියන අධ්‍යාපන ප්‍රතිපාටිය සකස් කරපු අධ්‍යාපනඥයන්ට පවා තේරෙන්නේ නැහැ. අන්න ඒකයි තේරුම් ගන්න ඕන. ඒක පූර්වාදර්ශයක් වශයෙන් ගත්තට සියයට හරි කියලා ඒක තුලම පවතින වෙන අඩුපාඩුවක් පවතිනවා. ඒ නිසා මේ ස්වභාවයෙන් ලැබුණා වූ සංසුන් සිතක් සහිත සංවේදී සිතක් සහිත පරිසරයට ආබද්ධ වුණා සිතක් සහිත ජීවිතය මෙන්න එහා පැත්තට යමින් ඒසනා පටන් ගත්තොත් ඒසනා කියන්නේ සොයනවා කියන එක අධ්‍යාපන ඒසනාව වරදක් නැහැ. නමුත් කාම ඒසනා ඒ කාම ඒසනා හොයන්න ගියාම ඔන්න කාමතෝ ජායති සෝකෝ තව විස්තර කරනවා ඉස්සරහට. ඒක ශෝකය ජනිත කරන්නක්. කාමතෝ ජායති බයං බය ජනිත කරන්නක්. අන්න ලෝකයා සමස්තයම සියලුම මාධ්‍ය පහසුකම් යොදා ගනිමින් යන්නේ කාමයන් විඳින්න නම් කාමයන් කියන එක ඊට පස්සේ ඇහැ කන නාසය දිවකය කියලා පහකට බෙදන්න පුළුවන්. අපි තව විස්තර කරගනිමුකෝ. ඔවුන්ට බය ශෝක වේදනා ඇති වෙන එක වළක්වන්න බැරි බව බුද්ධ වචනයයි. ඊතර පද දෙක පස්සේ කතා කරන්නේ. දැන් මොකද වෙන්නේ? මා දකින දෙයක් තියෙනවා. පාසල් අධ්‍යාපනයේ ආගමික විෂයට ඇති ඉඩකඩ මදි නිසා තමයි දහම් පාසල් අධ්‍යාපනයක් හෝ වෙනත් ආගම් වලට දාලා අධ්‍යාපනයක් සකස් කරලා තිබෙන්නේ. එයත් අරට සමගාමීව ධර්මාචාර්ය ශ්‍රේණිය දක්වා පන්ති තිබුණා. නමුත් තරඟකාරී අධ්‍යාපන රටාව තුළ පාසල මදිවීමෙන් වැඩිපුර කාලය හොයාගන්න ගියාම ඒ කාලේ හොයාගත්තේ ඉරිදා දිනේ මගහැරීමෙන්. පළමුව ධර්මාචාර්ය ශ්‍රේණිය ළමයි නැතුව ගියා. දෙවනුව 11 වෙනි ශ්‍රේණියේ ළමයි මාදි වෙනවා කාලයේ විෂයන් එක්කලා පාසල සහ තවත් දෙපළකටවත් උපකාරක පන්ති වලට යන්න වෙනවා. ඒකට යොදාගත්තේ ඉරිදාව. මව්පියන් ඇස් නොපෙනුන අයසේ ඉන්නවා. රජයත් ඇස් නොපෙනුන අයසේ ඉන්නවා. ඒ සඳහා පෞද්ගලික උපකාර පන්ති පවත්වන අයටත් ඒ ආදායම ලැබෙනවා නම් ළමයින්ට මොනවත් කමක් නැහැ කියලා ඉරිදම යොදා ගන්නවා. නූතනේ දහම් පාසල නිවාඩු හම්බ වුණා. ඔන්ලයින් ඔස්සේ යන්න ගිහින් දහම් පාසල හොඳටම නිවාඩු හම්බ වුණා. දැන් දහම් පාසල පටන් ගත්තා ගම 10ත් නැහැ. දහම් පාසල කියන්නේ තවත් විෂයක් උගන්වන ඉස්කෝලයක් නම් ඉතින් එහෙම වුණත් කමකුත් නැහැ. නමුත් පූර්ණ කාලීනව ප්‍රායෝගික කුසලතා මානව සම්බන්ධතා අවුලකින්තරව පවත්වාගෙන යන ආකාරය පිළිබඳව තමයි පුරුදු කරන්නේ. පුරුදු කරන්න ඕන ආචාර ධර්ම. නමුත් ගෙදරින් නැතුව ආසාවෙන් දහම් පාසලට කුඩා දරුවා තාරුණ්‍යයට පත්වීමත් සමග දහම් අධ්‍යාපනයට අකමැති අනිත්වට ප්‍රිය කරන පුද්ගලයෙක් බවට ඒවට තියෙන මන්දෝත්සාහී වෙන පුද්ගලයෙක් බවට පත් වෙනවා අපිට පේනවා. මේක අධ්‍යාපන රටාවේ වැරද්දක් නෙමෙයි. අර කාමයන්ට ගිජවීම තුළ කාමයන් පස්සෙන් පන්නන්න වුණාම ඒක වැඩියෙන් රහ වෙනවා අරක නීරස වෙන එක ඔය තියෙන්නේ. මතක තබා ගන්න ඕන කාරණාව. මේ සඳහා
උඩගෙඩි දෙන්න අද මාධ්‍ය ගොඩක් තියෙනවා. එලිපිට වගේම රහසිගතව. ඒ වගේම පාසලට යන්න බැරි නිසා ඔන්ලයින් අධ්‍යාපනය සඳහා ස්මාර්ට් වර්ගයේ ෆෝන් බොහොම දුක් විඳලා අම්මලා තාත්තලා අරන් දෙනවා. ඒක ඒ සඳහා යොදා ගත්තට නම් කමක් නැහැ. ඒකේ තවත් ඊට පස්සේ තව පැති වලට යන්න පුළුවන්. ඉගෙන ගන්න. ලෝකේ තියෙන හොඳ දේවල් සහ කුණු කසල සියල්ලම Tamanට ගෙන්න ගත්ත හැකියි. අන්න දැන් අධ්‍යාපනයට වඩා අර අනිත් තරහ වැටෙනවා. මේ වන විටත් ජීවිත නැතිවි, ජීවිත අනාථ වී, කපටින්ට අහු වී සිදුවෙන තාරණා පිළිබඳ පුවත්පත්වල වාර්තා යනවා. එනිසා හැමෝම තේරුම් ගන්න ඕන මේ ජීවිතේ අපි විඳින්නේ බාහිර ලෝකෙද Taman සිතේ හදාගන්නද කියන කාරණාව තේරුම් ගන්න බැරිකමයි මේ තියෙන ගැටලුව. අහලා බලන්න ඕන කෙනෙකුගේ මේ අපි විඳින්නේ ලෝකයේ තියෙන දේවල් නෙවෙයිද කියලා කියන්නේ. මෙන්න මේක ගැඹුරින් හදාරන්න පුළුවන් නම් ඔය සිතේ උපදවා ගන්න සිතුවිල්ලකින් තලු මරණ සතුට වෙනුවට සිත තුළ පවතිනා වූ මේ කෙලෙසුන්ගෙන් අපිරිසුදු නොවුනා වූ ස්වාභාවික සතුටකින් පිරි භූමියක් තිබෙන බව දරුවන්ට වටහා දෙන්න වෙනවා. මේ භූමියෙන් ඈතට යන එක තමයි මේ අනික් පස්සේ පන්නනකොට සිද්ධ වෙන්නේ. නිසා තථාගතයන් වහන්සේ පරිහාන ධම්ම සූත්‍රය දේශනා කරමින් බුදු භික්ෂුන්ට නෙවෙයි ඒක දේශනා කරලා තියෙන්නේ. පරිහාන ධම්මං වෝ ආමන්ත්‍රණයේ භික්ෂුන් හිටින සාය මොහොතේ ඔබලාට පිරිහෙන මාර්ගය දේශනා කරමි. ඒ ඔය ධනෙන් පිළිහෙන එක ශරීර සෞඛ්‍යයෙන් පිරිහෙන එක නෙමෙයි. මෙන්න මේ චිත්තාභ්‍යන්තරය ක්‍රමෙන් ලෝභයෙන්, දේශයෙන්, මෝහෙන් බලවත් වීම බුදු පියාණන් වහන්සේ වදාරනවා පිරිහීමක් විදිහට. ආයේ ඒක පිරිහුණන් පස්සේ බුද්ධාවාදයෙන්තරව හදා ගන්න බෑ. අනතුරුව පිරිහීමේ දුක විඳින්න වෙනවා. ඒක තමයි කාමතෝ ජායති සෝකෝ කාමතෝ ජායති භයං කියන පදයෙන් පෙන්වන්නේ. එනිසා මේ කාම ඒසනාව කියන එක පෘථග්ජනයාට වැදගත් දෙයක් වුණාට බලන්න මුල් ඉගැන්වීමෙම තියෙනවා නේද? හීනෝ පහත්, ගම්මෝ ග්‍රාම්‍යයි, පෘථග්ජනිකෝ නොදියුණු අය විසින්, අනරියෝ ආර්ය නෑ, අනර්ථ සහන් සංහිතෝ, කාමසුකල්ලිකානු යෝගෝ දුක්ඛෝ. ඔය පෘථග්ජන භාවය තුළ ස්ත්‍රී හෝ පුරුෂ ගිහිවෝ පැවිදිවෝ මේකේද නැවත නැවත යොදන්නේ. එහෙනම් ඔබට දුක් උරුම කරගන්න වෙනවා. මේ බුදුන් වහන්සේගේ ශාස්ත්‍රීය පදේ වචනය ඔබට ප්‍රායෝගිකව තේරුම් ගන්න ලැබෙන්නේ මේවා පස්සේ ගියොත් වයසකට යනකොට. එනිසා ගුරුවරු හෝ මව්පියන් හෝ පාලකයන් හෝ චිත්තාභ්‍යන්තරයේ ලෝභය, දේශය, මෝහය බලවත් වෙන පාරක දරුවෝ ගෙනියනවා නම් ඔවුන් ගොඩ එන්න බැරි වලකට තමයි දාන්නේ. මේකට නිබ්බේධික සූත්‍රයේ ලස්සන පදයකුත් තියෙනවා. ඔය ඔබ හොයන එක මොකක්ද කියලා තථාගතයන් වහන්සේ පෙන්වලා තිබෙනවා. සංකප්ප රාගෝ පුරිසස්ස කාමා නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. ඔන්නෝක තේරුම් ගන්න පුළුවන් නම් මේ වැඩිහිටියන්ට වගේම දරුවන්ට 16න් එක සැපතට වඩා 16න් 15 සැපත හොඳ බව පිළිගන්නවා. විචිත්‍ර වූ ලෝකේ ඇති කාමයක් නැත මේ බුද්ධ වචනයක්. ඒකට hina වෙන්නේ නැතුව මම හෙව්වා වගේ හොයන්න. මම හෙව්වා ඒක මොකද වෙන්නේ කියලා. ඒ හොයපුවා තමයි මම බය නැතුව කියන්නේ. බුදුන් සහ බුද්ධ වචන කෙරෙහි විශ්වාස තබාගෙන ඇයි මෙහෙම වදාරන්නේ කියලා පරිශන කරන්න වෙනවා. එතකොට කාමයේසනාව වෙනකොට බ්‍රහ්මචාරීයසනත් හම්බ වෙනවා. බුදුන් වහන්සේ වදාරනවා පුරිසස්ස කාමා. පුරිසයාට හෝ ස්ත්‍රියට හෝ ඕන කෙනෙකුට කාමය කියන්නේ ලෝකේ තියෙන දෙයක් නෙමෙයි.
තමන් හදාගන්නා වූ මවා ගන්නා වූ සංකල්පයක්. සංකල්පයේ හැටි හටගෙන නැසෙනවා කවදාවත් තියන්න බෑ හිතේ. ඒක විඳින්න රන් නැවත නැවතත් දහවරක් 30වරක් ලක්ෂවරක් කෝටිවරක් නැවතත් උපදවා ගන්න වෙනවා. කොතරම් උපදවා ගත්තත් ඒක නැති වෙනවා සිතේ. සිතුවිල්ල පහළ වෙන එක ඊටහයින් හොයන්න වෙනවා. එනිසා මේක මිරිඟුවක් පසුපස යාමක් බව තේරුම් ගන්න පුළුවන් නම් අර ආසක්ත වීම ජීවිතේ ඒකම විතරයි කියලා හිතන එකෙන් මෙදෙන්න නුවණක් ලැබෙනවා. නමුත් ඒකට ප්‍රමාණවත් අවබෝධයක් විෂය දහම් පාසල් විෂය පාසලේ බුදු ධර්මයේ විෂය පිරිවෙනේ බුදු ධර්මයේ උගන්වීම කියන කාරණාවල ප්‍රමාණවත් දැක්මක් ලබා දෙන්නේ නැහැ. ඒවත් සියල්ල සකස් වෙන්නේ ආයෙත් අර අධ්‍යාපනය කියලා කතා කරන්න ආව සහතිකයක් ගන්න විෂය මූලික අධ්‍යාපනයෙන් දක්ෂයෙක් බවට පත් කරන්න. ඉතින් මෙන්න මේවා හොයාන යාමේදී තමන්ට සිදුවෙන විශාල හානියක් සිද්ධ වෙනවා. ඒ හානිය විසින් තමා දුකට පත් කරන බව දරුවන්ට අගට ගිහින් තේරෙනකොට හදාගන්න කල් නැහැ. වැඩිහිටියන්ට වුණ දේ ඒක තමයි. නමුත් වැඩිහිටියන්ගේ බහුතරයක ආකල්පය ඒ තමන් එතන ඉඳමින්ම මේ ගොඩටම ආපහු දරුවොත් දාන එක. අධ්‍යාපනය නැමති හිරගේට, රැකියාව නැමති හිරගේට, විවාහය නැමති හිරගේට, කෝටිපතියන් වීම නැමති හිරගේට දක්කන එක. බාහිර උන්නතිය තුලින්ම සියල්ල හම්බ වෙයි කියලා තමයි ඔබ කල්පනය කරන්නේ. මේ බුදුවරු වැනි උතුමයින් ලොවට පහළ වෙලා දේශනා කළා වූ දහම් මගෙහි ආධ්‍යාත්මික පැත්ත සොයන්න නැතුව යන ගමනක අනාථ භාවයට මේ ලෝකේ පත් වෙලා තියෙන්නේ. අන්‍යාගමික ජීවිත කවර කතාවද බෞද්ධ ආගමික ජීවිතවලටත් මේ ඉරණම හිමි වුණකොට. එනිසා දරුවන්ට බ්‍රහ්මචාරී යසනා හම්බ වෙන්නේ නැහැ. පළවෙනි හම්බ වෙන්නේ කාම යසනා. පසුගිය දවසක් තිබුණයි කියලා කියනවානේ අවුරුද්දට සැරයක් එන පෙබරවාරි 14 කියන එක. ඉතින් ඕකේ සැප භුක්ති විඳින්න පසුගිය අවුරුද්දේ තරුණ වයසේ අය 7000ක්ද කොහෙද ගියයි කියලා කියනවානේ. වයසට ඉක්මවා යන ගමනක්. ඉතින් ආරක්ෂිත නැත්තම් වැසුණු ස්ථාන වලට ගිහිල්ලා දිනේ සම්ප්‍රප්‍යකේ ප්‍රතිඵලයේ වශයෙන් ගියේ ගෑනු ළමයි නම් ආවි ගැහණු වෙලා කියලා කතාව තිබුණානේ. ආන්න මේ පිළිබඳව මට මතක් කරන්න තිබෙන්නේ ගහකට වැලකට ගෙඩි හැදෙන්න ඕන. ගහකට හෝ වැලකට ගෙඩි බරක් නැහැ. නමුත් ගහවැල ගෙඩි හදන්නේ ප්‍රමාණවත් ලෙස මූල පද්ධතියකින් ජලය සහ පොර හොයා යන්න හැදිලා ශක්තිමත් කඳක් හැදිලා වාතය සහ ඉරු එළිය ලබා ගන්න අවශ්‍ය පත්‍ර විහිදිලා ගිහින් ප්‍රමාණවත් ලෙස වැඩුණන් පස්සේ ඵල දරන්නේ බර නැහැ. අන්න ඒ වගේ මේවා ಜಾති සතු වගකීම් කියවසෙන් බලදරන්ට දරුවෙක් දුවෙක් හෝ පුතෙක් වශයෙන් ශාරීරික සහ මානසික සහ අධ්‍යාත්මිකව සහ ආර්ථික වශයෙන් වැඩෙන්න ඕන. අවුරුදු මේ නූතන තත්ත්වයේදී අවුරුදු 20ක් 25ක් 30ක් විතර යනකොට තමයි මේ ගහ හොඳ පළ දරන්න පුළුවන් ගහක් බවට පත් වෙන්නේ. නමුත් ඉතින් මේ සමාජයේ උගන්වනවා 15න් 14න් පළ දරන්න කියලා. එතකොට මාතෘත්වයේ පීතෘත්වයේ සතු වගකීම තේරුම් අරන් නෙවෙයි එතකොට මේ ගමන යන්නේ ආස්වාදයේ පිටපස පන්නනවා. ඒකට උඩගෙඩි දෙන්නා වූ මාධ්‍ය ඕන තරම් තියෙනවා. ඒවැ ප්‍රකාශන ඕන තරම් තියෙනවා. ගීතද නාට්‍යද චිත්‍රපටද නිල් චිත්‍රපටද තවත් නොයෙකුත් දේවල්. මේවා නොමේරූ මනසකින් බලන දරුවන්
තමන් සැබෑ ලෝකයේ නොදකින ලෝකයක් මේ පින්තූර තුළ දකිනවා. තමන්ටත් ඉතින් මේ මල්ල ලිහලා බලන්න වගකීම හම්බ වෙනවා ඉස්සරහට. අදාළ අනිකුත් දේවල් සම්පූර්ණ කරගත්තොත්. කොයි ඉතින් ලිහන්න ඉන්නේ නැතුව ඔබල බලන්න හදනවා කල්තියා. කියවනටත් කියනවා ලිහන්න තියෙන මල්ල ඔබල බලන්න දෙයක් නැහැ කියලා. ඔබට මේ ලෝකේ මේ සඳහා තහනමක් නැහැ. නීතියෙන් පව ආරක්ෂාව ලබා දෙනවා. නමුත් අදාළ තැනට යන්න ඕන සදාචාර සම්පන්න විදිහට. එහෙම නැත්නම් ඔබ ඒකෙන් හොයන්නේ ඔබට පැවරී තියෙන වගකීම නෙමෙයි. ඒ වගකීම සඳහා ඔබට දීලා තියෙන අල්ලස විතරක් ගන්න ඔබ යනවා. වගකීම පිරිමියෙකුට සහ කාන්තාවකට දීලා තියෙන ඉන්ද්‍රිය කට්ටල යනවා මාතෘත්ව සහ පීතෘත්ව දැරීමේ වගකීම. ඒක සමාජයට අවශ්‍ය දෙයක්. නමුත් ඒ මාතෘත්වය පීතෘත්වය ප්‍රතික්ෂේප කරලා නීති විරෝධී ගබ්සාවකින් හෝ නැත්නම් නොගන්නා කාර්යයෙන් හෝ දීලා තියෙන අල්ලස භුක්ති විඳින්න ගියාපුවාම මිට වඩා මේ වචන මාධ්‍ය තුල කියන්න බෑ. එතකොට ඔබ හොයලා තියෙන්නේ ඔබට දීලා තියෙන වගකීමද? ඔය ජාතකපතේ තියෙනවා කාම ජාතකය කියලා එකක්. මේකේ පවතින්නේ දිසාපාමොක් ඇදුරුතුමා යටතේ උපගුරුවරයෙක් හිටියයි කියලා උගන්වන්න. මෙයාට මේ ශිල්ප ශාස්ත්‍ර ධාරණේ නැතුව ගියාලු, මතක නැතුව ගියාලු. බැලුවම හොයලා නිසල දියේ ගැඹුර පේනකොට කැළඹුණු දියේ ගැඹුර පේන්නේ නැතුව යනවා වගේ ඔහුට මුහුණ දෙන්න තිබෙනා වූ ගිහිකම් කටළු බහුල වීම කියන වචනේ පෙන්වනවා ඒකෙදි. එතකොට අමතක වෙනවා කියලා. අන්න ඔබ මේ එකඟසිතකින් සංසුන් මනසකින් යොමු වෙලා ධාරණය කර ගන්න ඕන දැනුම යන්න ඔබට මේ පසුගිය කාලවකවානුව තුළ තිබුණා වූ මේ ස්මාර්ට් ෆෝන් වල බලන්න තිබිච්ච දේවල් වල පහසුව නිසා මට කතා කරපු සමහර ගුරුවරයන්ම කිව්වේ දරුවන්ට අධ්‍යාපනය ලබා ගන්න පුළුවන් තැන්පත් මනසක් නැහැ, වුන් අවුල් වෙලා ඉන්නේ කියලා. අර දිසාපාමොක් ඇදුතුමාට වෙන දේ ඔබටත් වෙනවනේ එතකොට. මොකවත් මතක නැහැ. ඒ නිසා මේ සම්බන්ධයෙන් තියෙන්න ඕන කාරණයක් තියෙනවා. මේ තැන්පත්කම කියන එක තියාගන්න වෙනවා. ඒක තුල ඔබට දෙපැත්තම ගන්න පුළුවන්. නමුත් මේක අමතක වෙලා ගියොත් එහෙම වෙන දෙයක්. එක පැත්තකට ඔබ යනවා. ඒ නිසා අපි මේ ලෝකේ දකින්නේ ලෝකේ තියෙන දේවල්ද ඔබේ සිතේ තුල හදාගත්ත දේවල්ද හොයන්නේ කියන එක පිළිබඳ අවබෝධයක් ලබා ගන්න කායෙන් හරි කල්ැතුව. එතකොට මිරිඟුව තේරුණොත් මිරිඟුව පිටපස්ස ලුහු බඳින්නේ නැහැනේ කවදාවත් එක යන්න ඈත කියලා. ඔබ දකින්නවද මත්පැන් බොන්නා කවදාවත් ටිකෙන් පටන් අරන් කෙලවරට ගිහිල්ලා ඇති වෙනවයි කියලා තවත් එහාට මදි. දැන් ඔහුට අවුරුදු 30 40න් 50න් 60කින් 70න් මැරෙන්න තියෙන එක 15න් පරලෝ යන්න සිද්ධ වෙන්නේ මිරිඟුව පස්පස් ලුහු බැඳුන නිසා. අකුගඩු රෝගියෙක් නැත්නම් අක්මා සීරෝසිස් හදාගත්ත කෙනෙක් විදිහටනේ. මේ 80ක් 100ක් නිරෝගීව පවත්වා ගන්නට අවශ්‍ය ජීවිතය ක්‍රමානුකූලව නිරෝගී පවත්වා ගන්න ආරුණාම වෙන පැත්තකට හැරෙව්වම ඔබ අල්ලස් ගන්න ගිහින් ඔබට අහිමි වුණා ජීවිතේනේ. එනිසා මේ කාමය කියන වචනේ ඊට පස්සේ ගන්න පස්දර පිනවීම කියන අර්ථයෙන්. පංචකාමය කියලානේ කියන්නේ. පස්දොරෙන් ලබන සතුට. තහනමක් නැහැ පස්දොරක් දීලා තියෙන ලෝකේ හඳුනා ගන්න. නමුත් ආසක්ත වෙන්න දිවාරය දෙකේ එක යෙදෙන්න කියන අර්ථයකින් කියන්නේ. කාමය හොඳයි. කාම උපාදානය කියලා එකකට අහු වෙනවනේ. අන්න එතකොට නේ ලොකු අමාරුවේ වැටෙන්නේ. නැත්නම් දොරවල් පහක් කරන් මේ ලෝකෙට ඇවිදින් ඉන්නේ ඇස්කන් පියාගෙන ඉන්න නෙමෙයි. පිළිකුල් කරන්නත් නෙවෙයි.
හමු වෙන දේ හඳුනාගෙන ඉන්න. නමුත් හමු වෙන දේ හඳුනා ගැනීම වෙනුවට ඒසනා හොයා යාම පසුපස ලුහු බැඳීම ගත්තාම ජීවිතේ හොයන්න තියෙන බොහෝ දේවල් අමතක වෙනවා. මම මෙහෙම කියන්නම් මේක. ඔබ දන්නවානේ මට මතක නෑ දැන් නම මොකද්ද කියලා. ඔය චිත්‍රපට ශාලාවල පළවෙනිම තියෙන පේලිය කියලා කතා කරන එක තියෙනවානේ. එතන ඉඳලා දෙවෙනි තුන්වෙනි පන්තිය දෙවෙනි පන්තිය පළවෙනි පන්තිය ඊට පස්සේ බැල්කනි ආදී වශයෙන් සුව පහසු ගෙවීම් අනුවගත් කල. මේකට බලන්න යනවානේ පිරිස. ගිහින් වාඩි වෙනවානේ යම් යම් මට්ටම් ගෙවලා විතර රුචිකත්වයක් නැති අය. දැන් මේකට ප්‍රක්ෂේපණය වෙන්නේ මේ රිදීතරයට කැමරාගත කරන ලද දෙයක් ප්‍රොජෙක්ටරය තුළ ගමන් කරනවා ආලෝක කිරණ මගින් සෙවණැලි වැටෙනවා රිදීතරයට. ඒ රිදීතරේ මොනම සජීවි දෙයක්වත් නැහැ සියල්ල සෙවණැලි විතරයි. ඇස් පේන්නේ නැති කෙනෙක් ගියා නම් මොකක්වත් ඒකේ නැහැ. කන් ඇහෙන්නේ නැති කෙනෙක් ගියා නම් මොකක්වත් සද්දයක් ඒකේ නැහැ. ඇස් පේන්නේ නැති කන් ඇහෙන්නේ නැති ගියා නම් මොකක්වත් රූපෙකුත් නැහැ සද්දෙකුත් නැහැ. ඒක රිදීතරේ නැද්ද ඒවා තියෙනවා. ඒවා ගොදුරු කරගන්න ගෝචර කරගන්න පුළුවන් වෙන්නේ කාටද? රූපය ඇස තියෙනවා නම් ශබ්දය කන තිබෙනවා නම්. එතකොට දැන් මේ තිරය තුල වැටෙන දර්ශන නළුවා වෙන්න පුළුවන් නිලුවා වෙන්න පුළුවන් නිර්වත් වෙන්න පුළුවන් අඩ නිර්වත් වෙන්න පුළුවන් සටනක් වෙන්න පුළුවන් ව්‍යාග්‍රයක් වෙන්න පුළුවන් හොල්මනක් වෙන්න පුළුවන් මිනීමරුමක් වෙන්න පුළුවන්. දැන් මේ වැටෙන්නා වූ තිර දෙස බලන් ඉන්නා වූ ප්‍රේක්ෂකයන් අඬනවා හූ කියනවා අප්පොඩි ගහනවා විසුල් ගහනවා තව කඳුළු සලනවා. මොනවද මේ දැක්කේ? මොකද එක එක්කෙනාට එක එක જાතියක බලන්න තිබුණේ. සැබෑවටම මේ සෙවණැලි වල යමක් තිබුණද මේ සෙවණැලි දෙස බලා සිටීමෙන් ඔබේ සිතේ පවතිනා වූ උද්දාමය දුක ශෝකය කනගාටුව මතුවෙන්න බාහිර දේ උදව් වුණාද? මෙන්න මෙතන තමයි මේක හොඳටම පෙන්වන තැන. මේ ලෝකේ තියෙන දේවල් නෙවෙයි බලන්නේ. තමන් හදාගත්ත ගිජුකම උපදවා ගන්න බාහිර දේවල් උදව්වක් විතරයි. ඒකයි නේතේ කාමායානි චිත්‍රානි ලෝකේ විචිත්‍ර ලෝකේ ඇති කාමයක් නැහැ. ඔබේ සංකල්පයයි ඔබ ඔය පිනවන්නේ කියලා. අනවත වචන මතක් වුණා ගැලරියේ සිට බැල්කනිය දක්වා අය ගිහින් මොකද කරන්නේ? තමන්ගේ සිතේ පවතින හැඟීම උපදවාගෙන තමන්ගේ හිත තලු මරනවා නැත්තම් සතුටටපත් වෙනවා. ඒකට උදව් වෙනවා අඳුර සහ ඒකේ පවතින දර්ශන. අර එක කාලයක් ආවා මේ මං හිතන්නේ 70 ගණන් වල වගේ චිත්‍රපටයක් මේ බිහිතිය ඇති කරන කාරණයක්. තනියෙන් බලන්න බෑ බය වෙනවා වුණ කෙනෙක් කියලා තමයි කිව්වයි කියලා කියන්නේ. ඒ කියන්නේ හොල්මන් වගේ මොනවා හරි බීති අවුස්සන එකක් නේ. ඉතින් මට ඔකට මේ ඔක දිහා ඔක අහලා උත්තරයක් දීපු කෙනෙක් කිව්ව ලස්සන වචනයක්. ඉතින් ඔකට බය වෙන්න ඕනේ නැහැ. ඔක ඇත්ත ලෝකයේ චිත්‍රපටයක් කියලා දැක්කම ඉවරනේ කියලා. නමුත් එහෙම බැරි තමන්ගේ හිතේ ඇතුළේ මුල් බැසගත්ත හැඟීම් උස්සන්න අවුස්සන එක තමයි මේකෙන් කරන්නේ. අන්න එහෙම මේ තමන්ගේ සිත සංසුන් කරන කලාවක් වෙනකොට තමන්ගේ හිතේ තියෙන හැඟීම් උද්දීපනය කරගන්න අවුස්සන පාරක් තමයි මේ ලෝකේ කාමයේ විඳීම කියලා කියන්නේ. දැන් මේකට ඇලුන පුද්ගලයාට මොකද වෙන්නේ? නැවතත් ඕන නැවතත් ඕන නැවතත් ඕන නැවතත් ඕන. අන්න ඒක තමයි ආසක්ත භාවය කියලා කියන්නේ. එතකොට සිතේ පවතිනා වූ අර සුපිපි භාවය ප්‍රසන්න භාවය ටික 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 අතුරුදහන් වෙනවා. ඒකට බුදුරජාණන් වහන්සේ වදාරනවා චිත්ත සංකේසා භික්ඛවේ සත්තා සංකලිස්සanti කියලා. පරිහාන ධම්මංගෝ භික්ඛවේ දේසිස්සාමි කියලා. ඒවා කෙරෙහි පවතිනා වූ ආසක්ත භාවය
පියවරෙන් පියවර දීම නිසා වැඩෙනවා. දරුවට ආහාර දීපුවම දරුවන්ගේ කය වැඩෙනවා වගේ, කැටයකට මුදල් වහලන්න ගියාම මුදල් ආයෙත් කියලා යනවා වගේ චිත්තාභ්‍යන්තරය ලෝභ, දේශ, මෝහ නම් වූ හැඟීම් තුනෙන් හටගෙන ජනිත වී වැඩෙමින් බලවත් වෙනවා. අන්න ඔබ කරගන්නේ මේක බව තේරෙනවද මේ පස්සෙන් පන්නපුවම? එනිසා ඒවා හොයාන යන්න ගියොත් මේක වැඩෙනවා. නමුත් ජීවත් වෙන්න ගිහින් වගකීම් මිටු කරන්න වුණාම දරුවෙක් වශයෙන්, මවක් වශයෙන්, පියෙක් වශයෙන්, මව්පියන් බලා ගන්න කෙනෙක් වශයෙන් ලෝකේ හඳුනා ගන්න ඕන වෙනවා. ඒ හඳුනා ගැනීම වෙනයි, පස්සෙන් පැන්නීම වෙනයි. අත වර්තමානයේ තිබෙන මෝස්තර අනුවගත් කල සහ තවත් ප්‍රකුත් කාරණා අනුව ඔය නිල් චිත්‍රපට කියන කාරණාවලින් දරුවන්ට එලිපිට නොපෙන්නන ලෝකයක්. දරුවන්ට සාමාන්‍යයෙන් ඒක දැනගන්න හම්බ වෙන්නේ ඇත්තටම නම් විවාහයෙන් පසුව නැත්තම් යුගදිවි සඳහා තියෙන ලෝකයක් මේක. නමුත් එහෙම එකක් පිළිබඳ ඔවුන්ගේ කුතුහලය අවුස්සනවා අර දර්ශන වලින්. ඊට පස්සේ ඔවුන් ඒක අර තිරේ තුලින් බලලා හිත අවුස්සා ගන්න පුරුදු වෙනවා. ඔවුන් වැඩුණු රාගේ, වැඩුණු ද්වේෂේ, වැඩුණු මෝහය ඇත්තන් වශයෙන් බවත්ම ඊට පස්සේ ඒවා අත්හදා බලන්න යනවා බාහිර ලෝකේ. ඒකට ළමා අපචාර නැත්තම් කාම අපරාධ කියලා කියනවා. මෙන්න මෙහෙම මෙලොවපන් මිනිස්සයා නොමගට යවන්න හදාපු උගුලක් මේකේ තියෙනවා. ලබාගත් සැනසීම තිබෙන සැනසීම වෙනුවට 아무තු සැනසීමක් පෙන්නලා ඒක තුළ හිරගෙදරක් සදලා දීලා සැනසීම වෙනුවට දැවිල්ලක් හදලා දෙන එකක් මේක තුළ තිබෙන බව, මේක මහා මායාවක් බව කී දෙනාද තේරුම් ගන්නේ? අන්තිමට මොකද වෙලා තිබෙන්නේ? ඇසට, කනට, නාසයට, දිවට, කයට ගැටෙන හැම කාරණයක් දීම තමන්ගේ චිත්ත අභ්‍යන්තරයේ හැඟීම් උද්දීපනය වෙන රාග වේපුල්ලම්, දෝෂ වේපුල්ලම්, මෝහ වේපුල්ලම් බවට පත් කරගන්නවා. ඔබ කාමයේසනා තුළ හිර වෙනවා. බුදුරජාණන් වහන්සේ ඒසනා සම්බන්ධයෙන් පෙන්නලා තියෙන කාමයේසනා ශ්‍රේෂ්ඨ නෑ. බ්‍රහ්මචාරියේසනා. ඔබ පරිහාන ධම්මම් මගේ යනවා. බුදු සමය ගැඹුරු හදාරත් නැත්නම් ළමා කාලේ සිට මහලු කාලය දක්වාම. මේදී ඔබ දකින්න කරුණක් බලන්න, නිරීක්ෂණය කරන්න. ආගමක්, ජාතියක්, රටයක්, කුලයක් මොකක්වත් නැති අවිහිංසක හදවත් බොහොම සන්තෝෂයෙන් hina වෙලා මල් වගේ ඉන්නවා. මේ පස්දොරට හම්බෙන ලෝකෙන් සිත අපිරිසු කරගත්තන් පස්සේ වයස අගට යන්න ලදරුවට වඩා තරුණයා, තරුණයාට වඩා මැදිවි කෙනා, මැදිවි කෙනාට වඩා මහල්ලා දුකසේ ජීවත් වෙන බවට පේනවා ඇති. මා මේ පිළිබඳ ප්‍රශ්න කරනවා ධර්මශාලාවෙන්. වැඩියෙන්ම සන්තෝෂයෙන් ඉන්නේ දරුවාද වැඩිහිටියාද? දරුවෝ වැඩි සන්තෝෂයෙන් ඉන්නවයි කියලා කියනවා. වැඩියෙන්ම දුකසේ ඉන්නේ දරුවාද, තරුණයාද, මැදිවි කෙනාද, මහල්ලා දුකසේ ඉන්නේ කියලා කියනවා. ලදරුවාම තරුණයෙක්, මැදිවිය කෙනෙක්, මහල්ලෙක් බවට පත් වෙලා එකම එක නම් මේ සිද්ධ වුණේ මේ සතුටෙන් ඉන්න තැනයි දුකටපත් උනේ කියලා හොයලා බලන්න. බුදුවරු හෙළි කළා වූ මේ සිත පාලනය කරගන්න, හදාගන්න ධර්මයෙන් තොරව ගියොත් ඔබට සිදුවෙන ඉරටම මේ පෙන්වන්නේ. ලොකු හිරගෙදරකට මැදි වෙනවා, ගැලවෙන්න බැරි. මැදි වෙන්න පුළුවන් ගුරුපදෙස් නැතුව. නමුත් මැදි වුණ තරමට ගැලවෙන්න අමාරුයි. ඒකත් උපදෙස් සම්බුණොත් පමණයි ගැලවෙන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඔබට මේවා ලබා දීලා තිබෙන්නේ ඒවා පිටුපස්ස පන්නන්නම කියලා හිතන්න එපා. එතකොට චිත්තාභ්‍යන්තරේ වැඩෙන්නා වූ මේ ලෝභ මූලය, දේශ මූලය, මෝහ මූලය කියන්නේ දුක්. මතක තබා ගන්න. ඒවයින් දුක් ගෙනත් දෙන්න වැරෙනවම බාහිර ලෝකේ දුක් නැහැ. බාහිර ලෝකේ කාමයකුත් නැහැ, බාහිර ලෝකේ දුකුත් නැහැ, දුකත් නැහැ. Taman රෝපණය කළ, පෝෂණය කළ, වැඩි දියුණු කරගත් එක තමයි මේ ඔබට ආපහු මේ දැනෙන්නේ, පෙනෙන්නේ. එනිසා පස්දර තේරුම් ගත්ත පුද්ගලයාට පස්දර විමුක්ති මාර්ගයක්, පස්දර වරද්දා ගත්තාම පස්දර මාරේක්.
අවාසනාවකට තේරුම් ගන්න තරම් ශක්තියක් නැති නිසා බොහෝ දුර ගොස් අතරමං ලෝයේ පෙන්වතුන් අතරමං වෙනවා. එයි මිරිඟුව පිටපස යන පුද්ගලයාට මිරිඟුව කවදාවත් නොලැබෙන බැවින්. නිසා ලබාගත් ජීවිතය තුළ ආහාර ටික නම් හොයාගන්න ඕන. ඇඳුම් පැළඳුම් ටික නම් හොයාගන්න ඕන. ඒ සඳහා සමාජයට අවශ්‍ය මෙහෙවරක් කරන්න ඕන. ඒ සඳහා ශිල්පී දැනුම අවශ්‍යයි. යන්න අධ්‍යාපනය කියන්නේ එක පැත්තක් විතරයි. අර පැත්ත අතහැරලා අධ්‍යාත්මික අතහැරලා අධ්‍යාපන පැත්තෙන් ගියාම අන්තිමට දවසට අන්තිමට තේරෙවි නටපු තොවිලයක් නැහැ නමුත් බෙරේ පළුවක් දැන් නැහැ කියලා. ලබාගත් ජීවිතයේ ඊට වඩා යථාර්ථවාදී ගවේෂණයකට තියෙන ඉඩකඩ ඔබ වසා ගත්තා. මේ ගවේෂණය පැවිදි මා සඳහා පමණක් නෙවෙයි. වනාන්තරගත වන භික්ෂුව සඳහා පමණක් නෙවෙයි. මේ ගවේෂණය තථාගතයන් වහන්සේ සමස්ත සමාජය සඳහා. එහින්දා වලට වැටි ගොඩ එන්නට උත්සාහ කරන කෙනෙක් වෙනුවට බුදුසමය පෙන්වන්නේ පණින්ට පෙර සිතා බලනවා. අවාසනාවකට අවුරුදු 50කට හැරකට තිබුණු සමාජයේ මේ පිළිබඳව ගැඹුරු අවබෝධයක් නැතුව මේ ලෝභයෙන් දේශයෙන් මෝහයෙන් කටයුතු කරලා විවාහ අර්බුද ඉඩම් අර්බුද දේශාරාම ආදී නොයෙකුත් අර්බුද වලින් හෙම්බත් වෙලා දැන් ලෝභයෙන් දේශයෙන් මෝහෙන් පිරුණ පුද්ගලයෙක් වශයෙන් සිල් සමාදන් වෙන්න වාඩි වෙනවා. අර ටික හැංගිලා තියෙනවා. එන එක නවත්තන්නත් බෑ අයින් කරගන්නත් බෑ. ලෝභක්කේ දේශක්කේ මෝහක්කේ නිබ්බානම් පදයේ ත්‍රිපිටකයේ තියෙනවා නම් ලෝභයේ දේශයේ මොහේ වර්ධනය කිරීම දුක්ඛක් නෙවෙයිද? ශේවීමෙන් ලැබෙනා උත්තරීතර සෝයක් මිනිසාට හිමිකම් තිබියදී වර්ධනය කරනවා නම් ඒ සෝයෙන් ඈතට නෙවෙයිද යන්නේ? මෙන්න මේ නිසා මේ වැඩෙන තාරුණ්‍යයත් සමග තිබෙන ශක්තියත් සමග ඒ භුක්ති විඳීමයි ජීවිතය කියලා කියනවා නම් ඔබ ලෞකිකයට නැඹුරු වුණා. අනන්ත ජීවිතවලත් මේක මෙහෙම හොයන්න ඇති. ඇති වෙලා නැතුව තමයි ඇති වුණේ නැති නිසා තමයි ආවේ. මේ ජීවිතෙත් ඔක හොයලා වුණාම පරදිනවා ඔබට අන්තර ඉදිරිය දුබල වෙනකොට. නමුත් ඔබට මේකේ ඕනකම ඉතුරු නැති නිසා තවත් එහාට යනවා. ලෞකිකය තුළ. නමුත් මේ සුවේ වගේ 15 ගුණයක් විශාල සුවයක්. මේ චිත්තාභ්‍යන්තරයේ ලෝභ මූලයෙන්, දේශ මූලයෙන්, මෝහ මූලයෙන් පෝෂත් කරන්නේ නැත්නම් ඔබ සතුයි. ඒ බුදුවරු ඔබට හොයා දෙන්නා වූ නිදානයයි. නිදානය කියන්නේ වටිනා දෙයක් නේ. සාමාන්‍ය නිදානේ උඩින් වහලා තියෙන්නේ මොනවෙන් හරි. අදාළ කාය හොයාගත්ත පුද්ගලයාට නිදානේ විවරණය වෙනවා. ඒ වගේ නිවීම සැනසීම නිදානයක් ඔබේ සිතේ තිබෙනවා. ඔබ කාමයේ පිටපස නීවරණ පිටපස ලුහුබදින්න ගියොත් ඔබේ නිවීම තව ටිකක් වැහෙනවා. ඒක නීවරණ කියලා කියන්නේ ඒකනේ. ඒවා විසින් අර්ධේ වසා දමනවා. වසා දමනවා විතරක් නෙමෙයි මේවා විසින් නැති කරන දැවිල්ල ඔබ දිවාරය දෙකේ දවනවා. අනතුරු ඔබ කාර්යයටද කටයුතු කරන්නේ. මේ හැඟීම් විසින් පාලනය කරන රූකඩයක් බවට පත් වෙනවා. ඔබ නම් යනවා එනවා කනවා බනවා අතපය හොලවනවා කියලා වචනෙන් කියාවි. නමුත් ඇත්ත සිද්ධිය ඒක නෙවෙයි. මේ උත්සන්න වූ හැඟීම් විසින් ඔබව පාලනයට යටත් කරගනු ලබනවා. මේකට කියනවා පෘථග්ජන භාවය කියලා. Tamanගේ සිතේන සියලුම හැඟීම් වලට එකතු වී පාලනයකින් තොරව උදාහරණයකට කියනවා පෘථග්ජන භාවය කියලා. එනිසා මේ ගමන් මගේ අවසානය මොකක්ද කියලා හොයාගන්න. මගේ අවසානයේ පෝරකේ වගේ මේ ගමන් මගේ අවසානයේ සැප වෙනුවට දුක. මන්දයත් මේ දුක් සැප ගෙනත් දෙන්නේ කය නෙවෙයි. සන්තෝෂේ දුකයි සැපයි සාදා දෙන්නේ අපේ සිතයි කියලා පෙන්නන්නේ. එතකොට ජීවත් වෙන්න ගිහින් සිත පරිහානියට පත් කරගත්තොත් ඒකේ දුකින් මිදෙන්න පාරක් ලෝකේ කොහෙවත් නැහැ. තව ටිකක් පිරිහිලා ගහ පැනගෙන මත්පැන් පානය කරලා විසඳාගෙන විසඳා ගන්න වැරුණාම ඒක විසඳුමක්වත් පූර්ණ සහ සාධාරණ යහපත් විසඳුමක් නෙවෙයි. තවත් විනාශයක්. ඒ නිසා ඔබ කාමයන් පිටපස බොහෝදවින්ද ගියොත් ඔබ කාමයේ හිරකරුවෙක් බවට පත් වෙනවා. මොකද
කාමයන් කියලා කියන්නේ බුදුන් වහන්සේ වදාරන පරිදි හිස් අසාර දෙයක්. හිස් අසාර දෙයක් ඇති සාර වශයෙන් ඔබ ගත්තාම ඔබට පෙනෙන්නේ ඒකෙන්. මෙන්න මෙහෙම ඔබේ දැක්ම ඇස පවා යථාර්ථයෙන් එහා පැත්තට අන්ධ කරනවා. මේක වැඩිහිටියන්ට වෙලා ඉවරයි. දරුවන්ටත් වෙමින් යනවා. එසඳා උඩගිඩි දෙන ක්‍රමයක් තමයි සියල්ල තුළ සකස් වෙන්නේ. ඒ නිසා තමන්ගේ සිතේ උපදින්නා වූ හැඟීම් නැවත නැවතත් උපදවාගෙන එයින් සතුට ලබන තමන්ගේ හිත රවට්ටා ගන්නා වූ තමන්ගේ හිතට රැවටෙන්නා වූ ලෝකික ජීවත් වෙන බව. ලෝකෙ මේ මොකවත් නැති බව තේරුම් ගන්න බැරි දාක්කාල් ඔබ මේක හොයනවා. කවදාවක්ම හම්බ වෙන්නෙත් නැහැ. අහලා බලන්න කාට හරි ඇති වුණාද කියලා. වෙනත් සමහරට ආගම් මේ සඳහා අසීමිත නිදහස ලබා දෙන. කණ්ඩ හිතුනහම කබරගයක් තලගයා බවට පත් කරන්නා වූ නීතිත් හදලා තියෙන ඒ සඳහාම සකස් කරලා තියෙන අවසරයක්. මම නම් දකින්නේ ආගම් ભેදකින් තොරව මේ සමාජයට එනකොට පරිණාමීය ලක්ෂණයක් වශයෙන් උපදින්නේම 50ට 50 පිරිමි ගෑනු. ඒ කියන්නේ එක්කෙනෙකුට එක්කෙනයි දෙන්නේ. ස්වභාව ධර්ම විසින් දීලා තියෙන්නේ. අර එයා ගැළපෙන කෙනෙක් වශයෙන් එකතු වෙලා එයාත් එක්කලා මාතෘත්වයේ පියුත්ව වගකීම් ඉටු කරමින් මේ විඳින්නේ ලෝකේ තියෙන දෙයක්ද හදාගත්ත දෙයක්ද කියලා ගවේෂණය කරගන්න පුළුවන් නම් ලොකු පිටක් ලැබෙනවා. නමුත් එක්කෙනාට 4 දෙනෙක්, එක්කෙනාට 16 දෙනෙක්, එක්කෙනාට 70 දෙනෙක් හොයන්න අර හැදුවොත් එහෙම දැන් එතකොට විකෘති කාමයට වැටුණානේ. ඒක හොයන්න ගත්තානේ. එනිසා මේ සමාජයේ සකස් කරලා තිබෙන්නේ ඔන්න ඔය විදිහට විශාල අමාරුවක වැටෙන්න. මෙන්න මේක තේරුම් ගන්න ඔබට පුළුවන් නම් දරුවන් වශයෙන්. දරුවන් ළඟ තිබෙන මලක් මෙන් ස්වභාවය ලෝභ නැති, ද්වේෂ නැති, මෝහ නැති ස්වභාවයේ තියෙන හිතේ ස්වභාවය. පීකරු බව කියන්නේ. ඒකට අර ශිල්පීය ඥානය සියල්ල බොහොම ලේසියෙන් ගොදුරු කරගන්න පුළුවනි. මම එකේ පන්තියේ ඉඳලා පාඩම් කරගත්ත කවි ගාථා නැත්තම් ඉහළ පන්තිවල ඉන්න කාලේ ඉගෙන ගත්ත සූත්‍ර සහ ප්‍රමේයන් තාමත් කියයි කිසි කරදරයක් නැතුව කටපාඩමින්. ඒ තරමට අර සිත සංසුන්ව කාලේ මේවා ගෝචර වෙනවා. නමුත් අර කාමජාතකයේ පෙන්න උදාහපමක් ඇදුතුමාට වුණා. ඔබට මේවට වඩා වෙනත් දේවල් ලොකු වුණොත් වාඩි වෙලා ඉන්න ගමන් පොතපත කියවන එක, ගීතයක් ගණන් හදන එකට වඩා නිල් චිත්‍රපටයක් නරඹන එක, එහෙම නැත්නම් තව මොකක් හරි බලන එක ප්‍රිය වුණොත් අරක නීරස වෙනවා. මේ දරුවන්ට සිදුවෙන හානිය. අනතුරුවන්ට අධ්‍යාපනයේ කාඩා කප්පල් වීමෙන් දුර්වල ගණී රැකියාවකටත් දියුණුව මොළිය නැතිවීම තුළින් ඒක වටහා ගන්න බැරිකමත් තුළ ජීවිතේ අඳුරෙන් අඳුරට ගිහින් අවසන් වෙනවා. මිනිසා මේ ලබාගත් ජීවිතේ රැකියාවක් කරනවට වඩා එහා දෙයක් කරන්න. රැකියාවක් කරන්න ඕන තමයි. රැකියාව කියන්නේ රැකෙන මාර්ගයනේ. බඩගිනි එන නිසා, විපාසය නිසා, ඇඳුම් පරන නිසා අලුතෙන් සපයා ගන්න ආදායමක් ඕනේ. ඒ නිසා ආදායමක් ලබා ගන්න ඉගෙන ගන්න ඕන දක්ෂතාවයක් සපයලා සමාජයට. නමුත් 100%ක් ඒක නෙවෙයි ජීවිතය කියන්නේ. මිනිසා බුදුන් වහන්සේ පැහැදිලි කර වදාරනවා ළමා කාලයේ පටන් මහලු කාලය දක්වාම කෙනෙකුගේ ජීවිතය තුළ සිහිය නැතුවම දුකට උපදින හේතු චිත්තාභ්‍යන්තරයේ පෝෂණය වෙනවා. මේකට කියන්නේ කාම විතර්කයේ, ව්‍යාපාද විතර්කයේ, ව්‍යහිංසා විතර්කයේ බලවත් වීම කියලා. ඔබට ආගමක් නැති වුණාට, ආගමක් තිබුණාට මේක බලවත් වෙනවා නම් ඔබ සෝකෝ බයං, කාමතෝ ජායති සෝකෝ, කාමතෝ ජායති බයං. මේ පාරේ යන්න එපා. ගියායට ගැලවෙන්න බෑ. අපි මේ පාරේ තරමක් දුර ආවා. ඊට පස්සේ අපිට මේ සදහම් හමු වුණාම මේ සිතුවිල්ල තලු මරණ එක වෙනුවට ඊට වඩා සුන්දර ලෝකයක් මේ සිතේ තිබෙනවා කියන එක තේරුම් ගත්තම අපිට අර විතර්කණය කියන එකට එකතු වීම වෙනුවට විතර්කණය කියන එකට එකතු නොවීමෙන් අතහරින්න පුළුවන්.
එතකොට තමයි ජීවිතය විඳින්න ලැබෙන්නේ. ඔබ විඳින්න දුන් ජීවිතය මේවා පස්සේ පනලා විඳවනවා. ගහගෙන මරාගෙන කපාගෙන කොටාගෙන තුවාල කරන හිරේ ගිහින් එල්ලුම් ගස් ගිහින් ඔය පාරේ තියෙන දේවල්. නමුත් ඔබට මේ ආසක්ත බව නැති වුණොත් මෙතන චිත්තාභ්‍යන්තරයේ පවතිනවා වෙනත් ස්වභාවයක්. ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන් කැළඹුණු සිතුවිලි වලට මේවා නැති තැනක සිතක් තියෙනවා. ඒක චිත්තචෛසික නම් නෙවෙයි. ඔබ ගණන් කරමු. නමුත් ඒකට පරමසිත කියලාත් කියනවා. සමහරට ලෝකේ අල්ලා දෙවියන් වහන්සේ කියන්නේ ඒකට විය හැකි. බුදුසමයේ බුදුන් දකින්නවා කියන්නේ හෙවත් නිවන් දකින්නවා කියන්නේ ඔකට තමයි. සිත තුළ ඇති නිර්වාණය. සිත තුළ ඇති නිර්වාණයක් මේක මතක තියාගන්න. ඒක කාමයෙන් වහගන්න ගියොත් කවදාවත් හම්බ වෙන්නේ නැහැ ඇත්තෙනවා. කාමයේ යනු උපදින්න නැසෙන සිතුවිල්ලක් විතරයි කවදාවත් තියන්න බෑ. ඒක ඔබ හදාගත් එකක් කරනහම ලෝකේ තියෙන දෙයක් නෙවෙයි. අන්න ඒක පස්සේ පන්නන එක අතහැරලා දැම්මොත් උපේක්ෂා සහගත වෙන්නොත් ඔබට මේවා නිසා වැහෙන්නා වූ නිවීම නැත්තම් සිත තුළ තියෙන මේ නිධානය ඔබට හමු වෙනවා. රජකම අතහැරලා ඇවිදින් ගහක් යට ඉඳගෙන අහෝසුකම් කියව කතාවක් තියෙන රජ කෙනෙකුගේ. ඒ රජකම ගැන මතක් වෙලා නෙවෙයි. අර වැතිය දුක්ඛම් කටළු සම්බන්ධයෙන් කල්පනා කරලා දැන් මේ තියෙන සැනසීම ගැන. එනිසා මේ ලෝකේ සකස් කරලා තියෙන මුලාවට යන මාවතේ බහුතරයක් යනවා. නමුත් ගිහින් අතරමං හොයනවට වඩා මේක තේරුම් ගන්න පුළුවන් නම් ඔබට අනිවාර්යෙන් තේරුම් ගන්න මේ බාහිර ලෝකේ තියෙන දේවල් දකින්නවා නෙවෙයි ඒවා උදව්වෙන් Taman හදාගත්ත ලෝභය, ද්වේෂය, මෝහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, කාමයෙන් මේ විඳින්නේ කියලා. සිතුවිල්ලක් තලුමරන ලෝකයට කාම ලෝකය කියලා කියනවා, කාමයෙන් විඳිනවායි කියලා කියනවා. එන් පෘථග්ජනයන්ගේ වැඩේ තමයි කාමේසලා. නමුත් මේ හිස්සුන්නේ බව තේරුම් ගත්තාම බඹසර පිරිසිදු හැවීමක් හොයන්න තියෙනවා. මිනිසා විසින් යායකි උපරිමය. මිනිසා විසින් යායකි දුර. මිනිසා විසින් යන්න තියෙන මාවත බුදුවර ලෝකෙට හෙලි කරලා මෙන්න මේ බයංසෝකෝ ජායතිසෝකෝ ජායති බයං කියන දෙක නැති ජීවිතයක්. නත්තිසෝකෝ ශෝකයක් නැත. කුතෝ බයං බයක් නම් කොහෙන්ද? මේ සිතට රැවටෙන මුලාවෙන් නිදහස් වුණාම මේකට එකතු කරපු වචන දෙකක් තියෙනවා. මේ එකතු වෙන එකට මමත්වෙන් ගැනීම කියලා කියනවා. මඤ්ඤමානය කියලා. එහෙම නැත්නම් නිත්සුකාත්ම වශයෙන් ගැනීම කියලා කියනවා. අල්ලා ගැනීම කියලා කියනවා. එකතු නොවෙනවට බුදුදහමේ සඳහන් අනිත්‍ය කියලා කියනවා. එතකොට ඔබ නිත්‍ය සරණ කරගත්තොත් ඔබට දුක හම්බ වෙනවා. අනිත්‍ය නිසා දුකයි නෙමෙයි, නිත්‍ය නිසා දුක හම්බ වෙන්නේ. අනිත්‍ය වුණාම ඔබට අනිත්‍ය පිළිගත්තොත් ඔබට වෙනස් සුවයක් හම්බ වෙනවා. මේක මේ විශ්වයේ පරිණාමය තුළ යන උපතින් මරණයෙන් සතුන් සසාවසෙන් යන ගමනක් තුළ වෙනත් කිසිවෙකුත් ජීවියෙකුට හමු නොවන, වෙනත් ආගමක් තුළ හමු නොවන මිනිසා අතර උපදින මිනිසුන් අතර තරවාදී සමය ගැඹුරට පැහැදිලි කරන සමාජයක් තුළ ලැබෙනා වූ ෂණ සම්පත්තිය, උත්තරීතර සුවය. ඔබ උත්තරීතර සුවයට හිමිකම් කියන්න ආපු කෙනෙක්. ඔබ මේකට මගහැරියොත් ඔබ නොමග යනවා. අනතුරුව ඔබ ජීවිතයේ ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන් අවුලෙන් අවුලටපත් වුණ. සැමියා සමග බිරිඳ කිසිම සමගියක් නැති, සහෝදර සහෝදරයන් සමග කිසිම සුහද බවක් නැති, අසල්වාසීන් පෙන්වන්න බැරි, ණයට අඳුකුලසේ නිරන්තරයෙන් දුක්ඛම් කටළු වලින් පිරුණ ලෝකයක් ඔබ හදා ගන්නවා මේක පස්සේ. මේව පස්සේ ගියාපම බලවත් වෙනාර හැඟීම් තුන විසින්. නමුත් තථාගතයන් වහන්සේ වදාරන්නේ සැපවන්ට ඕන නම් මෙන්න මේ හැඟීම් තුන වැඩෙනවා වෙනුවට ප්‍රහාණය මාර්ගය ගන්න. රැකියාව, අධ්‍යාපනය, විවාහය කිසිවක් ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. නමුත් මේ වැඩෙන මාර්ගය වෙනුවට මේක ප්‍රහාණය කරගන්න මාර්ගයක් සිහියෙන් ගන්න කියලා කියනවා. වැඩිහිටියන්ට අමාරුයි, මැදිවියට තරමක් අමාරුයි, තරුණ වයසට ලේසි. අවුරුදු 15-20න් පටන් ගත්තොත් මම අද උපකල්පනය කරන අවුරුදු 30ක් යනකොට ඒවල් සුන්දර ලෝකයක ජීවත් වෙන්නේ. ඔවුන් තුළ තමයි සැබෑ ආදරය විද්‍යාමාන වෙන්නේ. මේක ආදරයක්. මේ බුදු සමයෙන් පෙන්වන්නේ ආදරයක්. ඒ ආදරයට ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය මොකක්වත් නැහැ. ඒවා තියෙනකොට ආදරයක් නැහැ. ඒවා තියෙන්නේ. ඒවා නැති විට මතුවෙන දෙයක් මේක. දැන් ඔය පෝර දාලා වතුර දාලා මලක් බලෙන් පුප්පවන්න බෑ. නමුත් මල පිපෙනවානේ පෝර වතුර තරමට. අනිත් වගේ ඔබේ සිත තුළ පවතිනා වූ මලක් මේ පිපෙන්නේ.
ඉතින් මලේ සුවඳ ඊට පස්සේ නිකලස් සුවඳ කියලා ලෝකෙට යනවා. සත්පුරුෂ භාවය. එනිසා මේ සත්පුරුෂ භාවය විනාශ කරන්නා වූ කාරණා තමයි පංචපාපය කියලා කියන්නේ. අනිවාර්යයෙන්ම සතුන් මරණය, හොරකම් කරන, කාමීත්‍යාචාරය, බොරුව, මත්පැන් පානය, හොරබොරු මේ කවදාවත් මේවත් එක්ක ගිහින් මේ සැනසීම හමු වෙන්නේ නැහැ. මේ ඔබ අමාරුවේ වැටෙන මාර්ගයක්. අනේසා චරිතය සකස් කර ගැනීමේදී ඒවට එකතු නොවෙන චරිතවත් බව සකස් කරගත්තාම අර පරිහානිය ටිකක් වළක්වනු ලබනවා. එපමණකින් වළකින්නේ නැහැ. බුදුවරු වදාළ ආකාරයට ලෝකේ දකින්න ඔබට හැකියාව තියෙන්න වෙනවා. ලෝකේ දකින්න හැකියාව තියෙන්න වෙනවා. බුදු අදාළ ආකාරයට. අන්න එතකොට බාහිර වස්තු වල තියෙන දෙයක් නෙමෙයි ඒවා උදව්වෙන් සිතේ පහළන සිතවිල්ලට එකතු කරන්නා වූ හැඟීමයි ලෝභය, දේශය, මෝහය ඔබ ළඟ තියෙන දෙයක් කරම ලෝකේ නැහැ. මේක වැඩෙන පාර පරිහාන ධම්මං ඕබික්කවේ බුදු මාවත මේක ෂේ කර ගන්න මාවතාරි මාර්ගය. මේ රටේ දැන් ඉන්න දූපතුන් අතර මේ පිළිබඳ උසස් හැකියාවක් තියෙන දරුවන් ඉන්න බව අපිට කරන සාකච්ඡාවලදී අපි සමග හමු වෙන තැන්වලදී අපි දකිනවා. ප්‍රමාණයෙන් අඩු වුණත් ඔවුන්ට මේ ලෝකේ ගලව ගන්න පුළුවන් වෙයි. හොරකමට, බොරුවට, වාසනෙට, චංචාවට, කාමයට පස්සෙන් පන්නන අයට තවදුරටත් අමාරු වෙටෙන්න දරනම ගොඩ එන්න හම්බ වෙන්නේ නැහැ. ඔවුන්ට ලෝකේ ගොඩ ගන්න බෑ. මොකද අවංක භාවය තුල, පිරිසුදු භාවය තුල තමයි ලෝකයක් දියුණු වෙන්නේ. මේ වර්තමානයේ පවතින හොරබොරු වංචා නිසා නෙවෙයිද අපි මේ අමාරු වෙట్లా තියෙන්නේ. ඒවාම අපට නාස්තිකාර නැති විදිහට යොදා ගන්න පුළුවන් නම් මීට වඩා කොතරම් දියුණුවක් ලබන්න පුළුවන්ද? ඔබේ මනස ඔබ යොදාගත් ආත්මාර්ථයටනේ. ආත්මාර්ථකාමී මිනිසා කවදාවත් සැප ලබන්නේ නැහැ. එනිසා ආත්මාර්ථකාමී කියලා කියන්නේ තමන්ට පමණක් රැකියාව හරි, අධ්‍යාපන හරි, විදුලිය හරි, ජලය හරි, තව හැම දෙයක්ම අනිත් අයට වලින් මට පමණක් ලැබෙනවා කියලා. මම විතරක් භුක්ති විඳාම කියලා. බෑ. ජීවත් වීමත් මම විතරයි එතකොට. නැහැ හැම දෙනාටම. ඒ වෙවින් මේ ලබාගත් ජීවිතය තුළ ආගමික බව කියලා කියන්නේ බාහිරින් ඇඳුමක් මාරු කරගන්න එකක් හෝ එහෙම එකක් නෙවෙයි. නැත්තම් පුද පූජාවක් පවත්වන එකක් නෙවෙයි. මේ ලෝභය, දේශය, මෝහය බලවත් වන්නේ නම් ආගමික නෑ ඒ ජීවිතය. ත්‍රිවිධ විතර්ක බලවත් වීම. ත්‍රිවිධ විතර්ක ප්‍රහාණය වෙන මාර්ගය ඔබට 15 විශ්ෙන් ගන්න පුළුවන් නම් එතනින් එහාට වැඩෙන එක නතර වෙලා ඔබ අර දුකටපත් වෙන මාර්ගය වෙනුවට කාමතෝ විප්පමුත්තස්ස හිස්සසාර කාමයන් කෙරෙහි ආසක්ත බව නිදහස් වෙන්න ඔබට පාර හම්බ වෙනවා. අදාළ මාර්ගයේදී ඔබට ලෞකිකයක් ලැබෙනවා. වැටුප් හෝ මුදල් හෝ විවාහය හෝ දරුවන් ඕන ඒවත් ලැබෙනවා. නමුත් ඒ සියල්ල ලැබෙන්නේ ආත්මාර්ථකාමී නෙමෙයි ආදරය තුළ. ඊට වඩා එහා පැත්තට මේ බුදුන් වහන්සේ වදාළා වූ 16න් 15ක සුවයකට හිමිකම් කියන්න ඔබට අදාළ දොරටුව විවෘත වෙනවා. අන්න ඒ වටිනාකම, ඒ වාසනාවට පයින් ගහන්න එපා කියලා තමයි මට ඔබට කියන්න තියෙන්නේ. මෙන්න මේ කරුණ වටහා ගන්න. වටහාගෙන ඔර තිරයක් තුල තියෙන දේවල් වල මොනවා හරි තියෙනවා කියලා ඒක පස්සේ පෙන්වුවාට ඒක තිරයක් සෙවණැල්ලක් විතරනේ. ඒක සෙවණැල්ලක් වශයෙන් දකින දවසට ඔබට ඔබ තුල තිබෙනා වූ නිදාණය හමු වෙනවා ඇති. මේ බුදුදහමෙන් පෙන්වන ගමන් මඟ. කෑම එපා, ඇඳීම එපා, රැකියාව එපා කියනවා නෙමෙයි. සිතට රැවටි සිතුල් ලෝභය, දේශය, මෝහය බලවත් කරගනිමින් ඒකේ දුක විඳින්න ජීවිතේ පුරුදු කරගන්න එපා. අනාර පාප ධර්මයන් කියන ඕන එකකට ගියත් මේවා නිසා බලවත් වීම තුළ ඔබට මේක හමු වෙනවා. අනතුරු ඒ වැරදි වලට දනුවනොත් ලෝක නීති තියෙනවා. ඒ නීති අනුව ඔබට හිරේ විලංගුව, ජීවිත අවසානයේ එල්ලුම් ගස සහ නොයෙකුත් තව පහසු පහස හම්බ වෙන්නේ මේ වැරදි පාරේ ගියාම. නිසා අවංකකම හොඳම ප්‍රතිපත්තියයි කියලා තේරුම් ගන්න, දරුවා පිරිසුදුයි කියලා තේරුම් ගන්න, ඒ පිරිසුදුකම රැක ගන්න මාර්ගයේ යන්න බුදු සමයෙන් පෙන්වන මේ ත්‍රිවිධ විතර්කයේ බලවත් නොකිරීමේ පාර මොකක්ද කියලා තේරුම් ගන්න ඔබට බුදු සරණ හිමි වෙනවා ඇති. අදාළ කරුණ තේරුම් ගැනීමට මෙම කරුණ පැහැදිලි කිරීම උපනිශ්‍රේවාය කියන සුභාශිංසනය කරමින් මම ධර්මානුශාසනාව මෙලෙසින් අවසන් කරනු ලබනවා. දායකත්වයේ දරනු ලබන්නේ නොම්බර 4-55 තලකොටුව උද්‍යානය කොළඹ 5යි පදිංචි ගෞරී මොරගොඩ මහත්මිය ඇතුළු පවුලේ සැම විසිනුයි.
අරමුණු අතර පෙබරවාරි මාස 7 වන දිනට 88 වන වියට පා තැබූ ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ලැබේවා. වගේම ධර්මාවබෝධය ලැබේවායිත් ප්‍රාර්ථනා කරනවා. අද දිනට පෙබරවාරි 20 වන දිනට ජන්මදිනයේ යෙදෙන තමාදී පණ්ඩිත දියණියට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිර ජීවනයේ සැලසේවා. අධ්‍යාපනකට සාර්ථක කරගන්නට මේ පින් හේතු වේවා. ඒ වගේම ජීවිතය සාර්ථක කරගන්නට අවශ්‍ය ධර්මාවබෝධයත් ලැබේවා. දායකත්වයේ දරූ අය අතරින් වසර 2කමාරකට පෙර පරලෝසපත් නිව්ටන් මොරගොඩ දයාබර පියාණන්ට නිවන් සුව ලැබේවා. සියලු මියගේ ඥාතීන් සසරින් එතර වීමට මේ පින් හේතු වේවා. බණාසන සියලු දෙනාට ඥාති හිත මිත්‍රාදීන්ට සසරින් එතර වීමට මේ කුසල බලය හේතු වේවා. දායකත්වයේ දරූ පවුලේ සැමටත් මේ කුසල බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවා. ධර්මදේශනය කරන පූජ්‍ය දේශකින් මහන්සේටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී චිර ජීවනයේ සැලසේවා. මේ ධර්මයේ මාර්ගයේ සරණින් සරණ කරගන්න පුළුවන් හැමෝටම උත්තරීතර සැනසීම ඉහාත්ම වශයෙන් හිමි වේවා යන්න මගේද ප්‍රාර්ථනයයි. සබ්බීතියෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං